කටගහගෙන හිටපන්. කටගහගෙන හිටපන්. හරිද? දෙමළ තේරෙන්නේ නෑ, සිංහල තේරෙන්නේ නෑ. අපි එමු පොඩ්ඩක් කතා කරලා සිංහල. සුබ දවසක්. මම ඊයේ නිදාගත්තා. ඔයගොල්ලෝ දැක්ක නේද? ගොඩක් අය කිව්වා මම ඇවිල්ලා නිදාගත්තා, ප්ලෑන් කරලා නිදාගත්තේ. මං ඇත්තටම මගේ හිතේ ඉඳන් මම සමාව ඉල්ලන්නම්. මම මේ ෆ්ලයිට් එක බැස්සේ හවස 6ට, උදේ 3:00ට නිදාගත්තේ. ආයේ 7ට නැගිට්ටා. බබාව ස්කූල් එකේ යවලා කටගහගෙන හිටපන්. කටගහගෙන හිටපන්. හරිද? දෙමළ තේරෙන්නේ නෑ, සිංහල තේරෙන්නේ නෑ. මේ හරිද? ඊට පස්සේ නෑ, පොයින්ට් ඔෆ් ඕඩර් එක නෙවෙයි, මගේ වෙලාව. නෑ, මගේ වෙලාව දෙන්න බෑ, වැඩි කරන්න එපා. මේ ස්ටොප් වොච් එක යනවා. ස්ටොප් වොච් එක යනවා. දෙන්න මං බලාගෙන. මූලාසන සභාපතිතුමියනි, මේ සභාවේ පාවිච්චි කරන වචන තියෙනවා. ඒ නිසා කරුණා කරලා ඔබතුමිය මේ සභාවේ පාවිච්චි කරන වචන ඒ මන්ත්‍රීවරුන්ගේ ගෞරවය ආරක්ෂා ගෞරවනීය ලෙස හැසිරෙන්න මන්ත්‍රීතුමා, ඔබතුමාගේ වචන ඉවත් කරන්න. දැන් නැත්තම් ඉල්ලා අස් කරගන්න. කරන්න ඕන. ඒක කක්කොස්සි කටවල් අවුස්සනවා මෙතන ඇවිල්ලා. කතා කරන්න දන්නේ නෑ. තර්ජනය කරන්න අයිතියක් නෑ ඔබතුමාට. මැඩම්, ස්ටොප් වොච් එක නැවතුවා. මගේ ස්ටොප් වොච් එක.